හරියටම ඉංග්‍රීසි මුල සිට හැරලෙවල්. ආයිබෝන් යාළුවනේ. අදත් අලුත් පාඩමකින් මම අද ඔයාලව හම්බෙන්න ආවා. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙනවා. අද පාඩමෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ question tags ගැන. මොනවද මේ question tags කියන්නේ? හොඳයි. අපි එහෙනම් අද කතා කරමු question tags. ඉංග්‍රීසි භාෂාවේ අපි ෆ්ලුවෙන්ට් විදියට ඉංග්‍රීසි භාෂාව ලස්සනට අලංකාර විදියට කතා කරන්න වැදගත් වෙන තවත් වාක්‍ය රටාවක් විදියට සලකන්න පුළුවන් ආකාරයක් තමයි මෙන්න මේ question tags කියන්නේ. මේකත් හරියම ලේසි යාළුවනේ. අපි භාවිතා කරන වාක්‍යයකට වාක්‍යයත් සමග ප්‍රශ්නයක් ඉදිරිපත් කරනවා. මේ ප්‍රශ්නය තුළින් අපි යම් කිසි දෙයක් ඉදිරි කරාද කියලා විශ්වාසවන්තව දැන ගැනීමට අවශ්‍ය වෙලාදී තමයි මෙන්න මේ tags question tags කියන එක භාවිතා කරන්නේ. හොඳයි. එහෙමනම් අපි බලමු මෙන්න මේ question tags ගැන. උදාහරණයක් විදිහට බලමු අපි question tag එකක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. හොඳයි. අපි කතා කරලා තියෙනවා යම්කිසි වාක්‍යයක් ගත්තාම මේ වාක්‍යයේ අපිට පුළුවන් ඕනෑම වාක්‍යයක් ආකාර 4කට අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඕනෑම වාක්‍යයක් ආකාර රටා 4ක් දක්වා රටා 4කට අපිට කියන්න පුළුවන්. මම කනවා කියන වාක්‍යය කිව්වොත් යාළුවනේ අපිට පුළුවන් එක මම කනවා මම කන්නේ නැහැ කියලා නෙගටිව් අර්ථ යන අර්ථය නැති යන අර්ථයෙන් දක්වන්න. ඒ වගේම අපි කතා කරලා තියෙනවා question ප්‍රශ්නාර්ථයෙන් කතා කරන්නත් පුළුවන්. මම කනවද මම කන්නේ නැද්ද? ඇත යන අර්ථයේ ප්‍රශ්නේ සහ නැත යන අර්ථයේ ප්‍රශ්නේ. එවනම් වර්ග 4 ඇත යන අර්ථය නැත යන අර්ථය ඇත යන අර්ථයේ ප්‍රශ්නය නැති යන අර්ථයේ ප්‍රශ්නය. මෙන්න මේ හතර උපයෝගී කරගෙන අපිට පුළුවන් question tag එක නිර්මාණය කරන්න. බලමු අපි එහෙමනම් අපි මතක ගන්න you eat rice. ඔබ බත් කනවා. you eat rice. ඔන්න අපේ පළවෙනි වාක්‍යය. you eat rice. දෙවෙනි එකේදී මම කියලා තියෙනවා ඔබ බත් කනවද? අපි ඔබ බත් කනවා කියන වාක්‍යයේ ප්‍රශ්නය. ඔබ බත් කනවද? Do you eat rice? මේ නෙගටිව් අර්ථය සහ නෙගටිව් අර්ථය නැති යන අර්ථය ඒ වගේම ප්‍රශ්නාර්ථය අපි කොහොමද සකස් කරගන්නේ කියලා අපි මූලික පාඩම් වලදී ඉගෙනගෙන තියෙනවා. ඒවා නැවත මගේ වීඩියෝ වලින් බලන්න මම මේ කාඩ් එකක් දාන්නම්. හොඳයි. You eat rice. මම බත් කනවා. Do you eat? මම බත් කනවා නෙමෙයි. මොකද යාළුවනේ? You eat rice. ඔබ බත් කනවා. Do you eat rice? ඔබ බත් කනවාද? You eat rice කිව්වොත් ඔබ බත් කනවා. Do you eat rice කිව්වොත් ඔබ බත් කනවාද? ඊළඟට you don't eat rice. ඔන්න ඔබ බත් කනවා කියන එකේ විරුද්ධාර්ථය. ඔබ බත් කන්නේ නැහැ. You don't eat rice. ඊළඟට don't you eat rice. ඔබ බත් කන්නේ නැද්ද? ඔබ බත් කන්නේ නැද්ද? Don't you eat rice. මෙන්න මේ හතරෙන් අපි පළවෙනි වාක්‍යය සහ හතරවෙනි වාක්‍යය ඇත යන වාක්‍ය රටාව සහ නැත යන ප්‍රශ්නාර්ථ රටාව යොදාගෙන තමයි මෙන්න මේ question tag එක නිර්මාණය කරගන්නේ. හොඳයි. බලන්න අවසාන අවස්ථාවේ අපේ question tag එක you eat rice. ඔබ බත් කනවා. ඊළඟට don't you. දැන් මෙතනදී ඔබ බත් කන්නේ නැද්ද කියන ඒ දිගට අපි ලියන වාක්‍ය තමයි මෙතනදී කෙටියෙන් අහනවා don't you eat rice. ඔබ බත් කන්නේ නැද්ද? Don't you eat rice. එතකොට අපිට මෙන්න මේකේ යම් කිසි ආකාරයකට අපි දක්වන්න පුළුවන් ඔබ බත් කනවා. එහෙම නෙමෙයිද? ඔබ බත් කනවා. කන්නේ නැද්ද? ඔබ බත් කනවා නේද? අපි ඔන්න ඔය විදිහට කතා කරන අවස්ථාව අපි කතා කිරීමේදී අපි ව්‍යවහාරයේදී යොදා ගන්න ආකාරයක් විදිහට මේක අපිට ඉංග්‍රීසි වලදී යොදා ගන්න පුළුවන්. You eat rice, don't you? You eat rice, don't you? ඔබ බත් කනවා. එහෙම නේද? කන්නේ කනවා නේද කියන අහන එක තමයි මෙන්න මේ don't you කියන එකේ. හොඳට මතක තියාගන්න යාළුවනේ. You eat rice, do you නෙමෙයි. Do you නෙමෙයි. එතනදී අපි නෙගටිව් නැති යන අර්ථයේ ප්‍රශ්නය තමයි යොදාගන්නේ. නමුත් ඊළඟට අපි වාක්‍යයේ ඉතුරු කොටස් ටික එකතු කරන්නේ නැහැ. Don't you eat rice කියලා අහන්නේ නැහැ. Don't you eat rice කියන එක අපි
පළවෙනි වාක්‍යයෙන් ඒ අදහස ගන්නවා. නැවත ඒ කොටස වාක්‍ය තුල ඉදිරිපත් කරන්න අවශ්‍ය නැහැ. කොහොමද අපි ඒකට කියන්නේ? ඔබ බත් කනවා, මේක අපිට ෂුවර් කරගන්න ඕනේ. ඔයා බත් කනවා නේද? ඔබ බත් කනවා. don't you? අපිට ෂුවර් එකටම තහවුරු කරගන්න තමයි මේක. තහවුරු කරගන්නත් අපිට මේක යොදා ගන්න පුළුවන්. you eat rice, don't you? ඔන්න ඔය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි තව උදාහරණයක් බලමු. Sunil went to school. Sunil පාසලට ගියේය. Did Sunil go to school? Sunil පාසලට ගියාද? Sunil didn't go to school. Sunil පාසලට ගියේ නැහැ. Didn't Sunil go to school? Sunil පාසලට ගියේ නැද්ද? ඔන්න අපේ වාක්‍ය රටා හතර, වාක්‍ය පැටර්න් හතර. අපේ question tag එක මොකද යාළුවනේ? Sunil went to school, didn't he? Sunil පාසලට ගියා. දැන් ඔන්න අම්මා කියනවා. Sunil පාසලට ගියා. හැබැයි අම්මට දැන් අපි මේක විශ්වාස නැත්තම් සුනිල් පාසලට ගියා. didn't he? ඇත්තම ගියේ නැද්ද? ඔන්න ඔය වගේ අර්ථයක් තමයි මෙන්න මේ question tag එකෙන් අපිට ලැබෙන්නේ. Sunil went to school, didn't he? සුනිල් පාසලට ගියා. ගියේ නැද්ද? Sunil went to school, didn't he? අපි වාක්‍ය දිගට සකස් කරගත්තොත් didn't he එහෙම නැත්නම් අපිට වෙනද he යොදා ගන්න කෙනෙකුට පුළුවන්. didn't Sunil. ඒ වෙනුවට තමයි මේ didn't Sunil කියලා නැවත අපිට යොදා ගන්න අවශ්‍ය නැහැ. අපි Sunil වෙනුවට he කියන pronoun එක සරනාමය මෙතනදී යොදා ගන්නවා. මොකද අපි පළවෙනි වාක්‍යය තුළ Sunil කියන එක දක්වලා ඉවරයි. Sunil ඊළඟ කරන දේ තමයි went to school. ඒක කරාද කරේ නැද්ද කියලා අහනවා. didn't කියන question එක. question tag එකක් කියලා මේකට කියනවා. question part එක යොදාගෙන. Sunil went to school, didn't he? ඔන්න ඔය ආකාරයට තමයි අපි question tag නිර්මාණය කරන්නේ. අපි තව උදාහරණ කිහිපයක් බලමු. Kamal made a box. කමල් පෙට්ටියක් හැදුවේය. කමල් පෙට්ටියක් හැදුවේය. didn't he? මෙතන අපි දාගෙන ඉන්නවා didn't කියන එක. ඇයි මේක අතීත කාලේ ක්‍රියාවක් නිසා. කරලා ඉවරයි. didn't he? කමල් පෙට්ටියක් හැදුවා. නැද්ද? හා නැද්ද? ඔන්න ඔය ආකාරයට අපිට අහන්න පුළුවන්. ඊළඟට Sunil drinks coffee. Sunil කෝපි බොනවා. අපේ question tag එක ඉදිරි කොටස තමයි doesn't he? Sunil drinks coffee, doesn't he? ඊළඟට Namal will play football. ඔන්න අපි යොදාගෙන තියෙන අනාගත කාලය. will play. Namal will play football, won't he? will not කියන දෙක එකතු වෙනවා අපි දන්නවා won't වෙනවා. won't he? ඉතින් හොඳට මතක තියාගන්න. Sunil, Kamal, Namal කියන නාම පදේ වෙනුවට අපි he කියන සරනාමය දෙවෙනි අවස්ථාවේ යොදාගෙන තියෙනවා. එහෙමනම් යාළුවනේ අද පාඩම තුල අපි කතා කරේ question tag ගැන. අපි තවත් පාඩමකින් නැවත හමු වෙමු. මම YouTube නාලිකාව English YouTube නාලිකාවෙන්. හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you.